රයිට් වවදත් සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එක. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ අපේ CSC වෙබ්සයිට් එක ඕගොල්ලෝ දන්නවා මේ වෙනකොටත් අලුත් වෙලා තිනවා. ඉතින් කලින් තිබ්බට වඩා යම් features මේනකොට වෙනස් වෙලා තිනවා. ඒ තිබ්බ තැන්වල අපිට ඕන data හොයාගන්න පොඩ්ඩක් වෙනස් වෙලා තිනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් සුළු පැහැදිලි කිරීමක් කරන්න තමයි අනිවාර්යෙන් මේ CSC වෙබ්සයිට් එක බලන කෙනෙක් ප්‍රධාන වශයෙන්ම මේකට log වෙනවා. daily share price list එක බලන්න. ඉතින් කලින් තිබ්බ තැන නෙමෙයි මේ වෙනකොට තියෙන්නේ. සමහරුන්ට ගැටලු වෙලා තිනවා කොහෙද මේක තියෙන්නේ කියන දේ සම්බන්ධව හරියාකාරව හොයාගන්න. ඒත් එක්කම කොටස් වෙළඳපොළ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන අලුත් පුද්ගලයෙක් නම් ඔයා මේකට එන්ටර් වෙන්න බලන් ඉන්න මේ ආයෝජනයට එළඹෙන්න බලන් ඉන්න කෙනෙක් නම් ඔයාට ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න මේ daily market daily price list එක බලන එක අපේ listed companies වල කොහොමද මිල ගණන් වෙනස් වෙලා තියෙන කියන දේ සම්බන්ධයෙන් තොරතුරු දැන ගන්න එක හොයා බලන එක ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඕගොල්ලන්ව ඒක කොහොමද හොයාගන්නේ කියලා දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට menus ටික බලා ගන්න පුළුවන් මේ CSC website එකට log වුණාට පස්සේ සමහරුන්ට මෙන්න මේක අපි කියමුකෝ ඔයා මම මේ zoom out වෙලා තියෙන හින්දා තමයි ඒ කියන්නේ මෙන්න මේ විදිහට display එකට එන්න මේ menus ටික මේ විදිහට එන්නේ ඔයා දැන් මම දාගෙන තියෙන display එක 80 මගේ මොනිටරේ හැටියට 90ක තියෙන හින්දා තමයි මේ විදිහට පේන්නේ. නැත්නම් ඔයා හිතනකෝ ඔයා මේකට log වෙනකොට ඔයාගේ zoom ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ browser එකේ zoom in වෙලා වැඩිපුර තිබ්බොත් එහෙම මෙන්න මේ විදිහට තමයි ඔයාට menu list එක පෙන්නන්නේ. මේක කම්පියුටර් එකකින් විතරක් නෙමෙයි ඔයාට ෆෝන් එකකින් උනත් මේ price list එක බැලීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි කියමු zoom in වෙලා නම් තිබ්බේ ඔයාලා log වෙන වෙලාව මෙන්න මේ විදිහට මේ ඉරි කෑල් තුන උඩ ක්ලික් කළාම ඔයාට මේ market කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතන මේ market එකේ list market කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා trade summary කියලා. මේකට තමයි යන්න ඕන. මෙහෙම මේකට ගියා නම් ඒත් ඔයාට එනවා. එහෙම නැත්නම් හොඳම ඔයාට පහසුම දේ වෙන්නේ මේක control එකයි අඩු කිරීමේ මාක් එක ලැබුවා නම් ඔයාට මෙන්න මෙහෙම zoom දන්න ලකුණ ලැබුවාම zoom in කරගන්න පුළුවන්. right අපි zoom out කරගන්නවා control එකයි minus mark එකයි keyboard එකේ ඔබලා right මෙන්න මෙතනිනොත් ඕගොල්ලන්ට ගන්න පුළුවන් මේ තියෙන්නේ මේක මාකට් එකට ගියාට පස්සේ trade summary කියලා තියෙනවා. trade summary එක උඩ ක්ලික් කළා නම් ඔයාට එතනින් පහසුවෙන්ම share price list එක ගන්න පුළුවන් daily trade summary එක. එහෙම නැත්නම් daily share trading statistics කියලා summary එකක් මෙතන එනවා. මෙතනදී listed අපේ මේ වෙනකොට listed companies 286ක් තියෙනවා. ඒ 286ම මේ trading වුණ දවසේ මේක ඒ අදාළ දවසට අදාළ ට්‍රේඩින් සමරි එක බලන්න පුළුවන්. මෙතන ඕගොල්ලන් හොඳ පහසුම දේ මෙන්න මෙතන දැන් මුලින්ම මේ ඉන්නේ කම්පැනි 25ක ඩීටේල්ස් තමයි ඒක අපි පටන් ගන්න ගත්ත ගමන් මෙතන all දාගත්තා නම් සියලුම listed companies වල share list එක ඔයාලට මේ විදිහට 286ම පල්ලෙහාට load වෙයි. මෙතන උදාහරණයක් ගත්තොත් මේ Abans Electrical PLC එක තියෙනවා. යාගේ සිම්බල් එකේ අදාළ කම්පැනිට අදාළ සිම්බල් එක. ඒත් එක්කම ඉදා දවසේ ගනුදෙනු වෙච්ච shares ප්‍රමාණය ඒත් එක්කම trade ප්‍රමාණය කලින් දවසේ ගනුදෙනු අවසන් වුණ මිල කොටසක මිල ඒත් එක්කම ඉදා දවසේ මේ ගනුදෙනු දැන් මේ අපි බලන දවසට අදාළව ඕපන් වෙච්ච මිල වැඩිම උපරිම high price එක අඩුම ගනුදෙනු වුණු මිල ඒත් එක්කම last trade එක අවසන් ගනුදෙනු අවසන් වෙනකොට trade වෙච්ච මිල තමයි මෙතනින් තියෙන්නේ. මෙහෙම වාට පල්ලෙහාට ගිහිල්ලා ඒ සියලුම companies වල විස්තර බලන්න පුළුවන්. විශේෂයෙන්ම daily ඇත්තටම මේක අපි stock market invest කරන කෙනෙක් විදිහට daily මේ price list එක බලන්න පුළුවන් නම් ඉතාමත් ප්‍රයෝජනවත්. හරි චූටි කාලයක් වැය කළා මේ ඔයගොල්ලන්ට මේ price list එක බලුවා නම් ඒ අදාළ companies වල එහෙම නැත්නම් ඔයා follow කරන companies වල හරි ඔයාට යම්කිසි idea එකක් ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනදී ඕගොල්ලන්ට මේකේ share වෙනස් වෙලා තියෙන percentage එක පවා මෙතන බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේක තව පොඩ්ඩක් zoom out කරගත්තොත් right මේ තියෙන්නේ change එක කොච්චරක්ද වෙලා තියෙන්නේ. තෝඩේ percentage එක change percentage එක මේක share එකේ දා දවසේ up වෙලාද down වෙලාද මේක යටටම ගිහිල්ලා ඕනනම් මෙන්න මෙතනොත් මේක මෙහෙට දාගත්තා නම් දකුණට අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන දා දවසේ කලින් දවසත් එක්ක සාපේක්ෂව කොච්චර ප්‍රමාණයකින් percentage එක වැඩි වෙලාද
ඒ තොරතුරු තමයි මෙතනින් මේ බලා ගැනීම හැකියාවක් තියෙන percentage එක ප්‍රයිස් එක චේන්ජ් එක කොච්චරද වෙලා තියෙන්නේ රුපියලකින්ද සත මෙතන මේ කලින් දවසට වඩා රුපියලයි 7.5කින් වැඩි වෙලා තියෙනවා මේ පැත්තේ percentage එක ඒ මේ සියලු තොරතුරු ඔයාට කම්පැනිස් වල බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට ඒත් එක්ක මෙතන ඔයාට කම්පැනි නම හෝ කම්පැනි සිම්බල් එක ගහලත් මෙතන සර්ච් එකේ ගහලත් ඒ අදාළ කම්පැනි කීපයක් නම් ෆලෝ කරන්න ඒ තොරතුරු මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා ඔයගොල්ලන්ට මේ පුරුද්දක් විදිහට ස්ටොක් මාකට් ඉන්වෙස්ට් කරන කෙනෙක් විදිහට මේ ප්‍රයිස් ෂෙයා ප්‍රයිස් ලිස්ට් එක ඩේලි බලනවා නම් ඒකේ අපිට ඕගොල්ලන්ට ඕන නම් ඩේලි CAC ඩේලි සමරියක් ගන්නත් පුළුවන්. මෙතෙන්ට ගිහලා පහුගිය දවස්වල තොරතුරු වලට බලා ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ තොරතුරුත් දැන් උදාහරණයක් ගත්තොත් එහෙනම් මේ අවසන් වතාවට ගනුදෙනු වුණ දවසේ ට්‍රේඩ් ටිකනේ අතින් ඩේලි සමරි එකේ බලන්න තියෙන්නේ. මෙතෙන්ට මෙහෙම පල්ලෙහාට ගියා නම් කලින් දවස්වල මොනවා හෝ ඔයාට ඩේලි සමරි ටිකක් බලා ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ තොරතුරුත් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මට ප්‍රධාන වශයෙන්ම මේ කියවුමනා වුණේ මේ අපේ CSC වෙබ්සයිට් එක අප්ඩේට් වුණාට පස්සේ කොතනින්ද මේ ෂෙයා ප්‍රයිස් ලිස්ට් එක හොයාගන්න කියන දේ සම්බන්ධයෙන් ඕගොල්ලන්ව දැනුවත් කිරීමයි. ඉතින් ඊට අමතරව මේ CSC වෙබ්සයිට් එක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට යම්කිසි තොරතුරක් දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එතකොට ඉදිරියේදී අපිට ඒ ගැනත් ඕගොල්ලොත් එක කතා කිරීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ කතා කරපු වීඩියෝ එක ඕගොල්ලන්ට යම්කිසි වැදගත් තොරතුරක් ලැබුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. yes කියලා එක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඔයගොල්ලෝ කමෙන්ට්ස් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. ඒත් එකම ස්ටොක් මාකට් සම්බන්ධයෙන් කරපු වීඩියෝස් ගන්නවත් තියෙනවා. ඒවා බලන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒතර මම ඒ අදාළ වීඩියෝස් වල ලින්ක්ස් උත් ඔයගොල්ලන්ට ෂෙයා කරන්නම්. channel එක ඔයගලන්ට ඉදිරියට ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. thank you very much.